Yeah, Lil Roman. Yeah. Rap ලෝකෙ මේ මාරාන්තික සාධාරණයට දාන්න නැතිද ප්‍රාණයට මිස වෙන්නේ නෑ හිඟ බැං බැං දඟ දාන්න නෑ නිග වස විසනස්සි අපි ආතල්වාදී කෝල් ආසල්වාසී හෙව්වේ කාචල් කාසි ගහපු බ්‍රේක් වලට ලේට් උනම බ්ලේඩ් වචන ලේටන්සිය බේත් එකට රංගනේ කොහේ ගැහුවොත් පෝර නැත්තම් වේ වස විස දැකලා නෑ ලොවේ සුන්දර නගරයක් බ්‍රෝ මේ අමේ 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 අත දුන්න අත කෑවා ඔලු දුන්න අත ගෑවා මං උන්නා සේහාවා මගේ දුන්නෙන් හඳ බෑවා බෙදන් කෑවා පොර කෑවා මම දුන්නොත් කන්න බෑවා හිතේ කුණු ගඳ කෑවා ගඳ යන්නේ නෑ තොපි නෑවා ඔහේ ගැව්වත් ලස්සනයි බා ලස්සනයි අනුන්ගේ උනත් වසද්දි බා මේක මගේ උරුමේ රැප් වසන්නේ ස්ටාර්ස් රැප් එයි දස දස් ගානින් මං දෙන්නේ ලාස්ට් වෝනින් අත්තල්ලන් ඩාන්ස් නෝනි මං ෂෝඩි ෆාස්ට් ඕජි මේවා ඇඩ්වාන්ස් ලොජික් බීපල්ලලා ඕජි බිව්වම තව ඕනි තව ඕනි තව ඕනි කවුද බං මූ හොයයි මෑන් දැන් රැප් කුං ෆු මං වෑන් ඩෑම් නෑ ජින්තු උඹේ දැන් දැන් හිත ඇසොයි උඹේ තැන් තැන් වල ප්‍රභා බයිනකොට බරා අපි අද ස්ටූපේජ් රෝල් ගයිනවා ඌදේ කොල්ලෝ අනවා මූදේ ලෝඩ් වගේ ඩෝක් දෙනවා කොල්ලෝ ඉස්සරහා ජෝක් වෙනවා මූණට දැක්කම ෂෝක් වෙනවා රේඩාර් එකෙන් බ්ලොක් වෙනවා ගෝත්‍රිකයෝ හුඟක්ම හුරතල් වන භූතාත්ම මූ ශාස්ත්‍ර උග්‍රාත්ම මතකයි හැම මූණක්ම බර වාහන බරාදි මිලිග්‍රෑම් තරාදි අපි නැතුව කොහෙද හුට්ටෝ පත්තු වෙන්නේ බරාදි ලැම්බෝගිනි බුගාඩි හරක් හොරු කුපාඩි කාලා ඉන්නේ හුත්තෝ මං ගැන්ස්ටර් රැප් උපාධි. රැප් ලෝකේ මේ මාරාන්තික සාධාරණයට දාන්න නැතිද ප්‍රාණයට මිස වෙන්නේ නෑ හිඟ බැං බැං දඟ දාන්න නෑ නිග වස විසනස්සි අපි ආතල්වාදී කෝල් ආසල්වාසී හෙව්වේ කාචල් කාසි ගහපු බ්‍රේක් වලට ලේට් උනම බ්ලේඩ් වචන ලේටන්සිය බේත් එකට රංගනේ කොහේ ගැහුවොත් පෝර නැත්තම් වේ වස විස දැකලා නෑ ලොවේ සුන්දර නගරයක් බ්‍රෝ මේ අමේ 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 අමේ. සිරිතක් විය සිර මැදිරියේ සිරි නැරඹීම ඒ දවස්වල පිළිගත්තා හෝ නැත තිබ්බා හෝ නැත නැග්ගුවමයි කරත්තම සීවට්ටනක් ලෙස ගල් කිස කුඩු ලිව්වම නම හත් වරක් ලෙඩ දාගත නම කාලෙකින් ලෙඩ දාගන්නත් නෑ අවශ්‍යම මේ ආතංකවාදී ජේසිතා ආසාදී ජේබ अपना काली डेली हासलवादी गेम से की शादी ස්ට්‍රීට් පේ හි සාදී අපි සමාජෙ බැස්ස සමාජෙ බැස්ස අපේ ගෙදර ආතල් වාසී එව්වේ කාචල් කාසි ඒස ආසල් වාසීන් 18 සමරන පොලිසිය තුල සල්ලස් වාලීනි 19 20 පොලිසි පස්සෙම අව පිරමිඩ් 21 වෙදි නීතියයි අවනීතියයි සහ ජීවනෙන් අසවල් ඉඳන්නේ මෙකලේ ජවරන් හරලා ගත පමණමයි ආදායම් සම්බන්ධතාවලේ සම්පූර්ණ ජාලව සාමාන්‍ය සැප සනීප පතල නිසි ආකාර සාන්ද්‍ර රසායන රිසි ආකාරය සමගන සම්භාෂණ උප්පත් පැවැත්ත ආත්මත් කලාබර බුද්ධත්වයක් කාමෙන්න සාහල කිරි මුහුද කලඹන්නාව රාහු. අසුර සර බානු රැප් බැඳි රාජ්‍ය පරාක්‍රම බාහු මේ ලංකා මම රාවණ රවුල්. රැප් ලෝකෙ මේ මාරාන්තික සාධාරණයට දාන්න නැතිද ප්‍රාණයට මිස වෙන්නේ නෑ හිඟ බැං බැං දඟ දාන්න නෑ නිග වස විසනස්සි අපි ආතල්වාදී කෝල් ආසල්වාසී හෙව්වේ කාචල් කාසි ගහපු බ්‍රේක් වලට ලේට් උනම බ්ලේඩ් වචන ලේටන්සිය බේත් එකට රංගනේ කොහේ ගැහුවොත් පෝර නැත්තම් වේ වස විස දැකලා නෑ ලොවේ සුන්දර නගරයක් බ්‍රෝ මේ අමේ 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 අතරදෝ. What's up? ලබ්බේ. තොයිලේ පොල් මුඩ්ඩා. උද්දනේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා. මුන් දන්න මගේ නෑ බදන් කන පුරුද්දක්. ඒ ඔවුන් අතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද. සුන්න දූලි සුන්න කරන සුන්නන් චුට්ටක් පුදි උත් කපොති පුත්තා. උදේලා තෝනි කල්ල තෝනි කුත්තා. දේවදත්ත ක්ලේමින් උළු බුත්තා. මන් දෙන ඇත්ත වදන් කටු ඇනි. කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි. මගේ සින්දු විචාරය කරන්න කලින් සැනි. පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම්. උඹේ කතා වලින් පෙන්නේ මම ඉද්දි ඩුබායි. සමහරෙකුට වගේ උඹටත් ගොඩක් දුකයි. ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි. ටොකයි මම උඹට දෙන්නේ එක ටොකයි. මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා. දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා. උඹ දන්න ස්මෝකා මම වැළලුවා පසුද්දා. උඹ මව වුස්ස පසුතැවේ පසුද්දාම. උඹේ කැරිකම උඹේ හැලි කියා දේවි. මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි. උඹේ වදන් ඇයිලා මොන ගෑණි ගියා වේලි. මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේවි. පිස්සුද හොත්තු මේ තත්තර එන්න කවුද කළේ උත්සාහ. මං ඔන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට උස්සා. අතන මෙතන විවේචනය කරන උඹ නම් පුන්සා. මං කුඩ්ඩ ලෝකේ වටේ දුවන්න පුළුවන් උඹ තුස්සා. මං කුඩ්ඩා. ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝකා වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුත්ත. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම් පේන කොක් කියන කෝක කමින් කුක්කා. ඕක තමයි මට දැන්න ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. මිනිස්සු තමයි මව තිබේ උඩින් උස්සා. උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා. උන් මේ මූණෙන් පේන උඹට නෑ මව රුස්සන්නේ. උඹ වදන් වැඩ එකේ ගති ගුණ පුස්සක් නේ. උඹ දන්නේ වත් නෑ කවුද කියලා ස්මෝකා. එක වචනයක්වත් කතා කරලා නෑ කොහොම. ළඟ ගියා වගේ නම් මතකයි එක මොහොතක්. එහෙම උඹ මගේ ගැන කියවන්නේ කොහොමද? උඹේ යාළුවෝ ගැනත් උඹ බොරු කිව්වේ ඔහොමද? උඹේ වටේ යාළුවෝ රැඳෙන්නේ නැත්තේ ඕකද? ස්මෝකාට ට්‍රැක් ද ට්‍රැක් තමයි බයිපෝලා. ගන්නම ආස ඒකමයි හුකෝලා. උඹ ඔය බැල්ලි කියන එක මගේ මල්ලි. ඌට වදන් දැම්මොත් මටත් නෑ පන්සල් පල්ලි. අපි ගේම ගාන අපි හොයනවා සල්ලි. තොපි වගේ ඉන්න හුත්ත ගෙදරට ගල්වි. පුබුදු ඇයි කැරි පුරුදු. උඹ මුදු සුමුදු පැටියෙක් මට පුතු වූ. උඹ වදන් හොඳයි හැබැයි ගඳයි වගේ සුදුලුන්. උකුසෙට සුපිරි ගොදුරක් පොර කුකුළු. ගෙවන්න ණය නෑ කාටවත් මට වාරිකව. ස්වයංක්‍රීය සල්ලි එනවා ගිනුම් වලට මාසිකව. හුත්ත මම රැප ලංකාවේ මිල අධිකම. ගෑනුන්ගේ යැපෙන කීම උඹේ මොලේ මදිකම. උඹේ තියෙන කැත කැලි මට කරකෝලා. එව්වත් ඒවා අපිට යැවෙනවා හරෝලා. මං ඇත්තෙන් ඉන්නේ බය නෑ ඔර වගේ අවුරෝරා. ඒක බොස්සා හිනා වෙලා ඉන්නේ අවුලෝලා. මං කුඩ්ඩා. ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝකා වෙලා රුද්‍ර. පටන් ගත්තා යුද්ධ. Chain roll නෙමෙයි මේවා same flow. Scene එකේ කොහොමත් අපි main role. Fresh nothing like Usain Bolt. Change bro අදින්නේ plane ho Range Rover. Change bro නෙමෙයි same flow. Scene එකේ කොහොමත් අපි main role. Fresh nothing like Usain Bolt. අපි change bro අදින්නේ plane ho Range Rover. සීතමත් තියෙන සමසපෙන් bro. Guess who's back again oi. ගෙමර ගෙම එකේම දෙනවා දබින් බෝම්බ සෙල්ලම කිං කෝමා. මට ආස නෑ කපන සල්ලි වැස්සක තෙමෙන්න ඕන මට රේන්කෝට්. ටොනේඩෝ කුණාරෝ මැදේ ඇවිදේ අපි නෑ දැක්කේ පාරාදේ rainbows of beast mode ඔඩෝ පරසෙමි දදි cheat dogs. කඩල නෑ හුතු චීකෝඩ්. කොහොමත් අපි මේ ෆිල්ම් එක මේන් රෝල් වල සෙල්ලම එක අඟ වේනෝ වගේ ගේමක් නෑ. We them boys all these real niggas they know. Game over, game over, don't play with my dogs. They rip you to pieces, they call me Black Jesus. මේ සෙල්ලම රෝමේ මා Caesar straight up. Change bro නෙමෙයි මේවා same flow. Scene එකේ කොහොමත් අපි main role. Fresh nothing like Usain Bolt. Change bro අදින්නේ plane ho Range Rover. Change bro නෙමෙයි same flow. Scene එකේ කොහොමත් අපි main role. Fresh nothing like Usain Bolt. අපි change bro අදින්නේ plane ho Range Rover. මෙව වචන විදිනවා machine bro matching no. පැන නෑනේ කොහොමත් මැදින් ඩෝ. Who's fucking king bro මේ ලිං මැඩි ගැම්බෝ. පැහැදිලි නෑ චරිත බොලල්ලගේ දන්නෝ මං දන්නෝ ජොයි කින්ඩෝ. නෙමෙයි අස කැන්ඩෝස් අති ජාති මිතුරා වෙනස් වුණ මැංගෝ. ගැලපෙන්නේ නෑ කැලෙන්. ආවම කොංගෝ. බොලා ඔරිජිනල් බන්දු වගේ නෙමෙයි බින්දෝ බින්දෝ. මට ලෙඩක් මම ලෙඩෙක් වෙදෙක් වුණත් හැදෙයි ලෙඩෙක් පරිස්සමෙන් මගේ ඇඟෙත් ඉඳී බලන් ගරා යකෙක් වද ගනි අපේ වදන් කොහොමත් මේකේ එකෙක් දෙකෙක් චේන් පන්න ගත ගමන් කටට නෑ බ්‍රේක් මගෙත් ස්මෝක් පසිතිසි ඩිස් නෙමෙයි කලාකෘති නාය යන්නේ කඳු ගඟ පායපු වලවකින් වේත් කෝස් කරයි ඉතින් පසි ෆ්ලෝස් කැචි කැචි වසම් වෙලා බලා හින්දි අපේ වදන් වගේ වැසි. Change bro නෙමෙයි මේවා same flow. Scene එකේ කොහොමත් අපි main role. Fresh nothing like Usain Bolt. Change bro අදින්නේ plane හෝ Range Rover. Change bro නෙමෙයි same flow. Scene එකේ කොහොමත් අපි main role. Fresh nothing like Usain Bolt. Change bro අදින්නේ plane හෝ Range Rover. Yeah. බඩු ගන්නා ඔය බෙන්දෝ. මන් දන්නේ නෑ උන් දෙන්නා උපන්නේ සෞදියෙන්දෝ නැත්තම් පොල් කිරෙන්දෝ කියවන්නේ සියෙන්දෝ අසියෙන්දෝ ඒකෙන් මේකෙන් කෝකෙන් හෝ bitch game on I'm Thanos you lame host your brain rot my flame hot you play wrong you fade off fuck all your gay songs ये gang member wanna be बच्चों को देखो हिम्मत हो तो आंखों से आंखों को देखो और तेरा ये गेम मेरे सामने भी खेलो खूबसूरत है अभी कचरा तो फेंको ඇස්වලින් උන්ගේ නොපෙනූ දේ පේනෝ ඇව්වොත් දොරේ ගලයි දැක්කොත් වේලෙනෝ ඇවිස්සු සියල්ලන්ට ලක් වෙන්නත් වෙනෝ 32ක් හොයපල්ලා දත් දෙන්න ලේනෝ මමත් වෙනයි අස රැප් මත් දෙමයි කැප දෙව්දත් වෙන අස නෑ බොසත් බවයි සැප මුසාවෙහි මුලාවෙහිලු උඹලා ගාවයි සැක වස විස දන කෝක කම තමයි ට්‍රැක එලි බිම් කුඩැල්ලෝ කකුල් වල ලේ ගලවන්නේ අතුල්ලා සක්වල ගලේ කරහන්න උපන්නුන් අකුල් මල් අතේ පව් තොපි පලයව් අතුල්ලන් අතේ හුත්ත මුසිල්ල තොපි ඔච්චර චූටිද හරිම අපූරුයි කපල්ලා අසුචි මා බුදස්ස කාලෙලා බුද්ධිත වූ විට තොපි වගේ ගෝතයොත් වෙයි තමයි පූජිත තුන් විතරක්. උඩින් ගිහින් තිබ්බ එවුන් ගොඩක්. ඩැඩි කෙනෙක් නෙමෙයි බබ්බු ගොඩක්. හැබැයි වඩා ගත්තා. අපි නම් සික් කඩා ගත්තා. නැති වුණා නම් අනා ගත්තා. හදා ගන්න බැරි වුණා හලා ගන්න ටටා කිව්වා. ගොඩක් එවුන් තරාසි කඩාගත්ත හින්දාම දරා ගන්න බැරි අපි ජීවිතේ බින්දාම කැරියෝ දෑන බින්දාම ඉතුරු වුණා පින්දාම සතුට යනු තැටිය උඩට බඩු දාලා පිම්බාම. ගාන තුනී වෙන්න සුරා මේරේ මචෝ. ඒ කරොත් වැඩ ෆුල් ස්ටොප් මං දැම්මේ නෑනේ කොමා. පාප මිත්‍ර සේවනේ මාව හරි පාරේ අරන් ගියා. තොගේ යාළුවෝ කුඩු ගාලා වළම්පිගන් අරන් ගියා. කුඩු ගැව්වොත් ඉඳන් කුඩත් නැති වේවි සසර ඇති වේවි මට මාද නැති වේවි විසිරේවි යාළුවා නන්නසක පැතිරේවි දෛවය පෙරලන්න සරදම් මිටි වේවි. මේ දෛව සරදම් ගොඩ යන්නට බේරමා. බේස් පලයි මයකම් වස් දොස් දුරු වෙන්නට මුලට එපා සල්ලි අගට තවත් බින්දුව ඕනේ බං. දුරට විතර නෙමෙයි ළඟටත් මේවා ඇපල් වෙන්න ඕනේ. තරහා වෙලා වගේ ගෑනු උඹලා කපල් වෙන්න ඕනේ. කయ్య විතරයි වැඩක් නෑ උඹලා බෆල් වෙන්න ඕනේ. සල්ලි ඉබේ අතට එන්නේ නෑ හසල් දෙන්න ඕනේ. මුන්ට කියලා දීලා පුකක් දෙන්න ඕනේ. උපදී නසි තරගේ පසු බසි මුලා මතක කර මැද ඉඳන් බනි අගට මග දනි දැනගද්දි ගති සර්පයෝ දැන දැන ළඟටම ගනි මං ඉස්සුවා තාප්පෙ ලිස්සුවා ඌ රිද්දන්න බෑ මේ මිනිස්සු මරු රැප් කන්ද මුදුනේ මාව දිස්සු නලු දිල් ගහන්න සෙට් වුණා පිස්සා මරු මාළු දැක්කේ විල ඉස්සමලු තාමත් ඒ පිස්සමලු. උඹ රජෙක් නෙමෙයි කොල්ලෝ උඹ දිසාපාමොක් සහාය නලු උඹ ෆිල්ම් එකේ මමයි ශාරුක් උදව් ඕනේ වගේ ඔන්න දුන්න කිහිලිකාරු හිනා යනවා හුත්ත මට උඹ විහිළුකාරු. හේ හෝ හෝ මම කොල්ලන්ගේ හදවතේ කොහෙද තෝ තාම යුනිට් වලින් දාන් අපි හොයනවෝ නිකන් බෝ වගේ තැනක් වල කොහෙද බ්‍රෝ. පෙරිය මුල්ල හන්දිය මාව බස්සන්ඩ සැපත් දෙන්නේ ප්‍රභයි මයි උඹලගේ වස්සන්ඩ කෙල්ලේ ඔය බෑ දෙක පොඩක් ගස්සන්ඩ ආයේ ආවා පෙරිය මුල්ල නුවර අස්සන්ඩ. සුන් බුම් සමගම ගින්නත් නිවී යයි ගින්නත් ගෙවී යයි පිය විසියයි 24 තීයයි රැප් අදි තීයයි රැප් ගංගාව නොම සිදියයි. එයා ගංගා නම් රැප් ගලා යන්නේ වගේ නයිල්. ඒ කංසා මගේ රැප් ඔතල ගහපු ගමන් හයි. ඒ උඹ නම් බං කැප් උඹේ සද්දෙ කටින් මයි. ඒ බර පන්තිය හෙවි වේට් ගහන්නේ අතින් පයින්. යා වැටුණු වලෙන් ගොඩ එන්නේ වල කටෙන්ම ඇවිල්ලා. ඒ රැප් නම් බං මේවා ඩෙවල් මිරිස් වගේ දැවිල්ලයි. නමනවා නම් කෙල්ලෝ ඉතින් නැමිල්ලයි. මේ කඩහන මට නම් බං දෙයියෝ දීපු මැවිල්ලයි. හපපු මගේ. ඇරපුන්. ගැම්මට ප්‍රතිපදි කඩපුන්. මේ ගැනු ගැන දුක කියන් අඬපුන්. හඳ ගැන රැප් දෙද්දි අද හඳ චූන්. හිතවත් වෙවි මුන් පිටපත් දෙවි. ඒත් නාට්‍ය රංගනේ නළුවා බුදි. පුතා ඕනද ටොපි යන්සේ ඉඳන් කොපි. අහසට ගල් ගාන මෝඩද තොපි. තව ඕනද රොටි? Ay දන් නැතන් ඇවිදින්න පොළොට ළඟින් වෙදයක් බැඳන් සැතපෙන්න පොළොට යටින් අයිතියක් නොතිබුණත් මේ පොළොට නමින් අපි කොළඹ නැත්තම් මේ පොළොට මදි. ඕන දෙයක් පිළිවෙලට දොරට වඩි කොලේ පව හොයන් ඒ දැන් අපි හොයන්න කලින් චොර චරිත තැත උන් කොම තොරට අදි ඒත් හොයා ගන්නත් නෑ ගොඩක් උන් මේ ලෝකෙ දාලා ගිහින් ඉන්නේ කොළඹ අපි දුපතේ බස්නාහිර කොනක ගින්දර වගේ ගලන වද රස්නේ හුරුයි තොලට විලන් පව අඩු නොකර වචන දැම්මා පොතට ඉල්ලන සතා දෙන්නේ නැත්තේ උඹලගේම හොඳට උත්තර සැපේ ඉන්නේ ඇවොත් එන්නේ මොකද නුරුස්සන හිතට හැසිරෙන වෙදි බොළඳ සරල සාමූහික මනස නොසසු නොවන උකුස්ස මේ සරණ සිසාර මුළු කොළඹ. මේ කෙල්ලෝ දැක්ක ගමන් කොල්ලෝ ඇස් දාගනි. කෙල්ලෝ කොල්ලොන්ට කියන්නේ බබා ඇස් බබා. දුපතේ වැල්ල මදි අපේ රැල්ල වදින ගිනි දැල්ල අපි දැන් රටේ රැල්ල අපි කැරැල්ල අපි රටේ රැල්ල අපි කැරැල්ල අපි රටේ රැල්ල අපි කැරැල්ල අපි රටේ රැල්ල අපි. මේක පැත්තක් නෙමෙයි දිවි පැවැත්ම මේ කොළඹ. ඇස් වහගනි කෙල්ලෝ ඇස් වහගනි. කොල්ලෝ දැක්කොත් අහන්නේ මුකුත් නැද්ද මසි. අපි බැස්සම වේගෙන් හද ගැස්ම වදි. මුළු පැත්තම වැහෙනවා අපේ රැස් වලාවෙන්. කොහෙ බැස්සත් කොළඹ නම රැක්කා අපි. අපේ ප්‍රාන්තෙට දුන්න තද ගැම්මක් අපි. ඔය කාටත් කලින් ඉර පැන්න අපි. පොඩි බච්චෝ අපි රැඟුවා දැක්කම පාරවල් දාන්නේ නෑ දාන පාර දැම්මා තදින්. දැල ඇත්තුයි අපි ඔලු නැව්වා අලින්. පාගල නැක ඔය තුන් ඇද්දත් යටින් යට උන්වත් අපි උඩට ඇද්ද අතින්. හැක් නෑ කියයි යනවා දැක්කත් ළඟින්. හිතුනොත් බලෙක් කරන බලු මැක්කත් අපි සමහරු අමාරු නිසා තැරලා දැම්මා මගින්. උන් දැක්ක දැන් ඉන්නවා නොදැක්ක ගානින්. දඬුවම් දීලා වගේ දන්න ගැව්වා නං ගිහිල්ලා. රැක්ක රස් අපි නෑ පවා දීලා. පරු පදි නෑ අපි නැව්වා දන් දීලා. Por eso nosotros viva la vida. මේ කෙල්ලෝ දැක්ක ගමන් කොල්ලෝ ඇස් දාගනි. කෙල්ලෝ කොල්ලොන්ට කියන්නේ බබා ඇස් බබා. දුපතේ රැල්ල මදි අපේ රැල්ල වදින ගිනි දැල්ල අපි දැන් රටේ රැල්ල අපි කැරැල්ල අපි රටේ රැල්ල අපි කැරැල්ල අපි රටේ රැල්ල අපි කැරැල්ල අපි රටේ රැල්ල අපි. මේක පැත්තක් නෙමෙයි දිවි පැවැත්මක් මේ කොළඹ. 94 අගදී ඉපදුනේ මම කොළඹ. එදා ඉඳන්ම තිබුණේ දෙපතුල ගෑවිලා පොළව. හැංගිලා තිබ්බ හැම දෙයක්ම හදවත අස්සේ කොනක. කරපු කියපු දේ ගලපලා එලිසම ලිව්වා මම පොතක. මොකක්ද හැදෙන්න ගහ පෙන්නන්නේ මුලින් තල්ලයි. ඉන්නේ දුවලා මං හුඟ දුරක් දැන් නම් මාව අල්ලයි. මගේ පිටි මට්ටම බනිස් කලගුණ පස්සෙන් කන්නයි. අපේ නයි අපිවම කයි තේරෙන කොට කල්ලයි. තාම මතකයි මට දැකපු හීන පොඩි කාලේ. බෙල්ලේ දාගෙන මගේ කැරකෙන දිලිසෙන මාලේ. රස්තියාදු තාලේ විභාගේ ලිව්වා පාරේ. සමත් වුණා සමාජෙන් ඉහළින්ම කෙටි කාලෙන්. දැන් නම් මැරුණත් මං අකාලේ දුකක් නම් නෑ මේ හිතේ. පසුතැවිල්ලක් නෑ විඳ හින්දා ජීවිතේ. තියෙවි මගේ නම තුඩින් හෙළ රැප් පොතේ. ලියවේ එල්ල කොල්ලේ කරන්න කුවෙන් සොහොන් කොතේ. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. කියලා දෙන්නම් අද මුල ඉඳන් පේලියට. අලු වලින් යට තිබ්බ ගින්න ගන්නම් එළියට. දන්නේ නැති ළමයි සිපයි වහලා ඉන්න සද ඔළුවට වදි උණ්ඩ වගේ වචන සට පට වැදුනොත් ඉතින් කුඩු පට්ට මුළු කට්ට. කාට කාටත් කියවෙයි අඩෝ මේක පට්ට. ගලපන්නම් වදන් කට වෙනකන් ඔට්ට. කලබල වුණත් පිස්සෝ කලබල නෑ ඩොක්ටර්. මේ බෙහෙත් කොල්ලන්ට හන්දි ගානේ බහින. ඕන නෑ දකින්න ලෙඩු කෙල්ලෝ වගේ නහින. අනුන්ට කහින පිටිපස්සෙන් අනින පනින. දෙන්නම් මම බෙහෙත් කාගේ කාගේ තුන බහින. විශ්වාස කරන්න පුළුවන් කාවද? කැපිලි කෙටලි ගැරහිලි වලින් පිරලා තිරලා මාවත. මට වැරදුන දම දැනගත කවුද එන්නේ මගේ ගාවට? තිබ්බ කොලේ අතේ කවුරු කවුරු පස්සෙන් එන්නේ අරගෙන පාවඩ. වෙලාවට කලාවට ඇදිලා ඇයි ලතාවට. දැන් මට මරසි අවුෙන මම සුරංගනා කතාවට. සියසුනක් කොටුන්නක් එක අසිපතක් එපා මට. බලපං වල කැප උන් හෙට ඉඳී මගේ දෙපා යට. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට.. මේවා ඇත්ත සිද්ධි. ඉස්සුව මම රැප් මිම උඹලා බලන් ඉද්දි. මම ඉන්නේ සැපේ ලෝකෙ කැරකෙද්දි. බොල පදිරි මම මුඩුක්කුවෙන් එළියට එද්දි. කතා කරන්න කාගෙන්වත් අවසර එපා මට. වැටක් වැඳ තදට නවතන්න බෑ මගේ කට. උඩටම ගියත් වැටුණත් යට අඩියට. වෙනස් වෙන්නේ අච්චුව බලාගනින් හරියට. ඉලක්කම් දෙක හෙට පත්තරේ බලපන්. අකුරු හතර ළඟ තොපිලා දන්න ගහපන්. සැර වදන් වලින් දෙන්නම් ඔවදන් අහපන්. කියපන් ඇත්ත බොරු පිට වෙන හිල වහපන්. කවුරු බොරු මුණ දැම්ම දන්නවා මං ඇත්ත. මෙහෙනේ චණ්ඩි පිළි අඳලා මගේ පැත්ත. පිළිකන්නේ නමය දොරකඩ කැත්ත. ලියවන්න මං උඹලගේ අන්තිම කැමැත්ත. වැරැද්ද තමයි ඇත්ත වලට දැමීම. පිටිපස්සෙන් ඇනීම නැති තැන කැපීම. කරන්න ලාමක ලපටි නිවටුම් ගන්න සීම. එදාට තමයි ලැබෙන්නේ මට සැනසීම නේ. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නේ නැද්ද දෙවියන්ට? කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නේ නැද්ද දෙවියන්ට? කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. සින්දුව උකුසා කඩේ හෝ සුස්තිය වගේ දැන් මර ඩෙක්ස්ට්‍රෝස් අන්තිය කාගල that's next stop. One day bouncing like West Coast. Drugs ever but nothing. Sex ever but nothing. Checks and all ratting. Yeah. ගොඩ චණ්ඩි හැබැයි bro උඹ කටි කියලා නම ආසම ජාතිය ලැටි කුට්ටිය ගණේ මං කඩල නෑ පැකි. ඒයි වට්ටිය වගේ පුක අල්ලා දී ඇති. ඒයි නාටි නෑ එපා කොල්ලෝ ෆිල්ම් බලුව ඇති. ඒයි සෙල්ලම nothing වදන්න දෙන්න පෝ කෙල්ලෝ එන්නේ දන්න නම් මං මුදුනේ තියන් දෝ කොල් කොල්ලෝ අපිව පෙන්නන්නේ කවුද ඇහුවොත් බෝස් කල්ලිය 44 ගෑන් එක ඩෝප් ඇස් දෙක වහගෙන ඔතනව මල වදින තාලෙට හොලනව කඳ ආනමු තොරතුරු කොච්චරක් තව පුදින්නේ පින් තමයි පොඩ්ඩයි නම් පව කෙල්ලෝ නම් දේශීයයි සල්ලි විදේශීයයි ආසාව වැළලෙන අස නෑ හිතේ තියන් ආසාව ඉහළින් තියන් ඉන්නේ දැස මේ භාෂාව සිව්වෙලේ එක්සත් කළා වදන් කලාව රැපර් පර්ණි එලිමවන කේයස් වන්නම අන්න විභවණියයි තේජස් නෑ හක්කේ නෑ බොක්කේ මස් නෑ වදිනේ වස් යක්කුත් නිදාගනි දිනගි මේගස්. මං තම ඒ කලේ කොල්ලමයි මුල් කලේ කොස් තමයි. මං තම ස්මෝකමයි. පවෙන කුෂ්පර පුචන ඕනෙමයි. මං තම හන්තනේ පවෙන හීනෙමයි. මද්‍රව්‍ය දාමෙද වුත්තමන් ඔස්තරමයි. බොබ් මාලි වගේ බං සුස්තිය රස් තමයි. සින්දු හදන එක මගේ බං රසාව ආවේ බං උඩට මං හුත්තෝ පස් කලයි. සින්දුව උකුසා කඩේ හෝ සුස්තිය වගේ දැන් මර ඩෙක්ස්ට්‍රෝස් අන්තිය කාගල that's next stop. One day bouncing like West Coast. Drugs ever but nothing. Sex ever but nothing. Checks and all ratting. Yeah. ගොඩ චණ්ඩි හැබැයි bro උඹ කටි කියලා නම ආසම ජාතිය ලැටි. බැඳී යදමින් ඉච්ඡා භංගත්වයෙන් සුසුම නමින් වැළලුණු අතීතය මතින් මන් දෙගිඩියාවෙන් පා තබා යමි. අහිමි වූ ඈ නමින් වැටේ කඳුළු බිඳු වැසකින් ඇති බැඳීම කෙසේ නම් මනිම් ද ඇමයි තණ්හා ඇම රාග රති. නෙත් පෙරුම් පුරයි දකින්න දිව්‍යාංග නාවිය යළිත් වඩින්න. වැස්සක් වෙලා හයියෙන් වහින්න ඈත් වෙන්න එපා ඉන්න ළඟින්ම ආදරෙන් හිස පිරිමදින්න. සීමාවන් බිඳ දමා හරින්න බැඳෙමින් මා සමගින් තදින්ම නවතින්න මා ළඟින්ම ඉන්න. නෙත්තගින් වැටුණු කඳුළැලි විසලමින් සිර වෙමින් තිබු සිතේ සුසුමන් පිටලමින් ඉන්න දිනේ එන තුරාමයි තමත් මා දින ගනින්නේ.. නොලද පොළොව වගේ. මං අන් කිසිවක් එපා නුඹ මගේ නම්. නුඹ ලැබේ නම් නුඹේ නමින් සිනසෙමින් දැවේ නම් ගලා යන්න මගේ නහර පුරා. මා මිය දෙන තුරා ඈත වුණත් අසීමිත දුරක් මා බලන් ඉන්නේ නුඹ එන තුරා. ඈතින් එවි ගිනි සිළුවක් පාවි නෑ ඈ නොවේ මා හිතුවකාරී. හැඩ කරවමින් නිරුවත් රාත්‍රී නිදහසි කළ මැන සංක්‍රාන්ති. මිදි සිළු රාමු සීමාවලින් ප්‍රාකාර කඩලු බට හරවාලමින් දහලේ කඳුළු වගුරු වලමින් තාමත් නිදහස සොයමින් මා යමි. නෙත්තගින් වැටුණු කඳුළු වැලි උසලමින් සිර වෙමින් තිබු සිතේ සුසුමන් පිටලමින් ඉන්න දිනේ එන තුරාමයි තාමත් මා දින ගනින්නේ නිදහසේ.